වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා සෙලිබ්‍රේට් හවුස් වෙත පැමිණෙන සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට සෙලිබ්‍රේට් හවුස් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලාම තියාගන්න. හොඳයි ගෝවන් මේ ඇවිල්ලා තියෙන්නේ තවත් අපිට මේ විදේශයේ පාවිච්චි කරපු කීබෝඩ් එකක් මේකේ ඔක්ටේව් 1 2 3 4ක් තමයි තියෙන්නේ ඔක්ටේව් 4යි මේ කීස් 3ට නම් ඇවිල්ලා තියෙන්නේ ඩ්‍රම් සෙට් එකක ටෝන් ටිකක් කීස් 3යි 5ටම ඩ්‍රම් සෙට් එකේ ටෝන් ටිකක් තමයි ඇවිත් තියෙන්නේ මේකේ ලැන්ග්වේජ් එක නම් ඉංග්‍රීසි වලින් තියෙනවා මේ තියෙන්නේ කීබෝඩ් එකේ වර්ගය ඊට අමතරව ලැන්ග්වේජ් එක තියෙනවා ඉංග්‍රීසි වලින් බලමු මේකේ ටෝන් ටිකක් තියෙනවා පොඩි පොඩි ඊට අමතරව බීට් කීපයක් තියෙනවා මේ ටික කියවලා බලන්න මෙතන තියෙනවා ටයිම් රිද්ම් ඩිමෝ එතකොට මෙතන පොඩි බීට්ස් කීපයක් මෙතන ඩ්‍රම්ස් ටෝන් ටික ඊපස්සේ බලමු තව මෙතන ටෝන්ස් කීපයක් තියෙනවා කෝඩ් අල්ලන විදිහ කෝඩ්ස් රිද්ම් ඒ ටික තියෙනවා රෙකෝඩ් කරන්න තියෙන ගොඩක් දේවල් නැහැ මේකේ ඊට අමතරව බලමු මේකේ තව සවුන්ඩ්ස් දෙන්න ස්පීකර් අවුට් එකක් තියෙනවා ෆෝන්ස් කියලා වෝල්ට් 9ක් තමයි මෙතන මේක දෙන්න තියෙන්නේ DC වෝල්ට් 9ක් ඔන් කරලා බලමු ඒක සාමාන්‍ය ඉගෙන ගන්න පොඩි ළමයෙක්ට නම් හොඳයි ඉගෙන ගන්න පොඩි ළමයෙක්ට සාමාන්‍යයෙන් පොඩි ප්‍රැක්ටිකල් කරන කෙනෙක්ට වටින කීබෝඩ් එකක්. ඔන්න පවර් සප්ලයි කරන්ට් එක දීලා තියෙන්නේ ඔන් කරලා බලමු. ඔන් කරාම මෙතන කොළ පාට ලයිට් එකක් පත්තු වෙනවා. number one tone se dekk tuna se hatar මේ කීබෝඩ් එකේ සවුන්ඩ් එක නම් වැඩි ගොඩක් සවුන්ඩ්ස් තියෙනවා වොලියුම් පරිම
Celebrate house in Japan, Hong Kong, Apple, this, we this, use it, and brand new guitar, keyboard, violin, Apple, Sangita, banda, saha. Noi, Cooper, Herna, Pilibanda, now, Thermatur, through then again, you wanna celebrate house YouTube channel like a surprise girl, Tiagan. Iwagi mo feel like a nega, click girl, notification, nega, ik money, maganagan. It's Tuesday, super dawasan.